ආහාර අර්බුදයක් කියලා දැන් ලංකාව තුළ තියෙනවාද? ඇයි මේ ආහාර අර්බුදය ඇති වෙන්නේ? ගෙදර මිරිස් පැලයක් වගා කරන්න පවා මිනිස්සු කම්මැලි වෙලා තියෙනවා. කෘෂි කර්මාන්තය කියන දේ විශාල තාක්ෂණයක් එක්ක අත්වැල් බැඳගෙන ඉන්නවා. ආහාර බද්ධ කිරීම වගේ සංකල්ප ලෝකයේ අතුරට ඇවිල්ලා තියෙනවා මේ ජාන තාක්ෂණයත් එක්ක. 232 million rupees allocated for home gardening project. Everyone, bringing in youth ideas for a better Sri Lanka. This is Charana TV Eathala, Sri Lanka's #1 prime time intellectual program of the youth. රටේ ලෝකයේ ප්‍රශ්න පිළිබඳව යුගයේ තරුණයින් ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන යුගයේ වැඩසටහන. Charana TV ඔබේ ආලින්දයට ගෙනෙන Eathala වැඩසටහන. Let's look at our 6 speakers. අනාගතයේ දවසක ශ්‍රී ලංකාව සාගතයෙන් පෙළෙන රටක් බවට පත්වෙයිද? එහෙම නැත්නම් ශ්‍රී ලාංකිකයින් වෙන අපිට ආහාර හිඟයකට මුහුණ දෙන්න සිද්ධ වෙයිද? වර්තමානයේ වෙනකොට ලහන් මේක මේ ඇත්තටම අපිට සාධාරණ ප්‍රශ්නයක්, සාධාරණ සැකයක් වෙලා ඉවරයි. මොකද ශ්‍රී ලංකාවේ වර්තමානයේ වෙනකොට පවතින ආර්ථිකමය, දේශපාලනය අස්ථාවරත්වයත් එක්ක ශ්‍රී ලාංකිකයෝ විදිහට අපිට අපේ ආහාර සුරක්ෂිතතාවය, අපේ බඩගින්න කියන දේ පවා ලන්සු තියන්න වෙන මට්ටමකට ඇවිත්. අපි අපේ අනාගත පරම්පරාව බඩගින්න, එහෙම නැත්නම් මේ ආහාර හිඟකම, ආහාර සුරක්ෂිතතාවය කියන සංකල්පයට එනකොට අනාගත පරම්පරාව ගැන කොයිතරම්නම් දුරට සැලකිලිමත් වෙන්න ඕනේද? කොයිතරම්නම් දුරට අපි ඒ පිළිබඳව අවධාරණය කරන්නට ඕනේද කියන කරුණ වර්තමාන සමාජය තුළ නිතර කතා බහට ලක් වෙන දෙයක්. හැබැයි අපිට කොයි විදිහටද මේ අනාගතයේ ඇතිවෙන්නට පුළුවන් ආහාර හිඟයකට විසඳුම් අරගෙන එන්නට පුළුවන් කියන කරුණ අපි කතා බහට ලක් කර යුතු කාලීන අවශ්‍යතාවයක් බවට පත් වෙනවා. එතනදී විශේෂයෙන්ම අපිට පුළුවන්ද මේ ආහාර හිඟයට, එහෙම නැත්නම් අනාගතයේ ඇතිවෙන්න පුළුවන් සාගත තත්වයකට කෘෂි කර්මාන්තයෙන් විසඳුම් අරගෙන එන්නට? අනිවාර්යයෙන්ම. මොකද අපි දන්නවා ශ්‍රී ලංකාව කියන්නේ ස්වයංපෝෂිත කෘෂි ආර්ථික රටාවක් පැවතිච්ච රටක්. එහෙව් රටක කොයි විදිහටද අනාගතයේ ඇති වෙන්නට පුළුවන් ආහාර හිඟයට කෘෂිකාර්මික විසඳුම් අරගෙන එන්නට පුළුවන් කියන කරුණ පිළිබඳව අද අපි Eathala වැඩසටහනෙන් කතා කරන්න සූදානම්. Hiranya, we talk about the beauty of the country. We talk about how we do have food, the facilities that we need. But in thinking about the long run, are we ready for a food shortage being addressed, or are we ready for solutions that can gain or that can make sure our citizens of this country is fulfilled whatever the needs, food needs that they have in the future? That's a question that we still have. Like you mentioned, even though we did have a prosperous country back in the days where we did have all the food facilities or whatever the needs just one step away, but right now we are suffering due to lack of agricultural solutions, lack of economical conditions which will support our food system. So in order to address this, in order to talk more about these topics, like I mentioned earlier, we have 6 speakers talking today about agricultural solutions for food shortage. So this is our first speaker. This is Ruchira Katawalakumbura. අයුබෝවන්. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අනාගතයේ ඇතිවෙන ආහාර අර්බුදයට කෘෂි කර්මාන්තයෙන් විසඳුමක් හොයන එක ගැන. ඉතින් අද මේ මාතෘකාව ගැන කතා කරද්දී මම කැමති මුලින්ම කාරණා දෙකක් ගැන කතා කරන්න. එක, ඇයි මේ ආහාර අර්බුදය ඇති වෙන්නේ? සහ දෙක, මොකද්ද මේකට රජයෙන් ගන්න පුළුවන් පියවර? ඉතින්
ඇයි මේ ආහාර අර්බුදය ඇති වෙන්නේ කියන මාතෘකාවට අපි ආවොත් ඕනෑම උසස් පෙළට ආර්ථික විද්‍යාව කරපු ශිෂ්‍යයෙක්ට තේරෙන කාරණාවක් තමයි මේ ඉල්ලුම සහ සැපයුම කියන එක ගැන. ඉතින් ලංකාවේ ඉල්ලුමේ ලොකු වෙනසක් වෙන්නේ නැහැ. නමුත් සැපයුම ඉහළ පහළ යනවා. ඉතින් මේ ඉහළ පහළ යන එකත් එක්ක ආර්ථිකයේ සමතුලිතතාවය කියන එක වෙනස් වෙනවා. ඉතින් ඒක වෙනස් වෙද්දී ලංකාවේ එළවලු නැත්නම් ආහාරවල මිලේ වෙනස් වීමක් සිද්ධ වෙනවා. ඉතින් අපි මම කලින් කිව්වා වගේ ඉල්ලුමේ වෙනසක් වෙන්නේ නැත්නම් අපි පියවර ගන්න ඕනේ සැපයුම පාලනය කරන්න. ඉතින් උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් එහෙම අපිට මේ ළඟදී ආපු ලොකු කතාවක්. බීලුණු කිලෝ එකක් රුපියල් 650යි. ඉස්සර තිබ්බේ රුපියල් 150ට. ඉතින් මේක දරන්න පුළුවන් වියදමක් නෙමෙයි පවුලකට. මොකද අද කාලේ රුපියල් 50000න් 60000න් 30000න් බොහොම අමාරුවෙන් ජීවත් වෙන මේ ආර්ථික අර්බුදයකට මුහුණ දීපු රටක එහෙම ගොඩක් පවුල් ඉන්නවා. ඉතින් ඒකත් එක්කම මම එන්නම් දැන් මේකට අපිට රජයෙන් ගන්න පුළුවන් පියවරවල් මොනවද කියන කතාවට. ඔබලා හැමෝම ගියොත් එහෙම මේ දියුණු වෙච්ච රටකට ඔස්ට්‍රේලියාව වෙන්න පුළුවන්, නවසීලන්තේ වෙන්න පුළුවන්, ඇමරිකාව වෙන්න පුළුවන්. මේ රටවල් වල හැමදාම මම උදාහරණයක් වශයෙන් ගන්නම් කැරට් කිලෝ එකක් $2 $2.5 වෙන්න පුළුවන්. සමහර විට සත ගානකින් වෙනස් වෙන්න පුළුවන්. නමුත් ලොකු වෙනසක් වෙන්නේ නැහැ. ඇයි එහෙම වෙන්නේ? ඉතින් ඒකට හේතුව තමයි මේ කට්ටිය මේ අවශ්‍ය එළවලු ආහාර කියන ඒවා ගබඩා කරලා තියාගන්නවා. ඉතින් ලංකාවේ අදටත් මේ ආහාර ගබඩා කරලා තියාගන්න කිසිම විදිහක් නැහැ. වී වලට රජයෙන් මැදිහත් වෙලා වී මිලදී අරගෙන ඉතින් වී යම් විදිහකට ගබඩා කරලා වී මිල පාලනය කිරීමක් කරනවා. හැබැයි එළවලු වලට කැරට් ටිකට බීලුණු ටිකට කවුරුත් එහෙම කරන්නේ නැහැ. ඉතින් මට මතක් වෙනවා මේ අර ඉස්සර තිබ්බ පොඩි කතාවක්. අහලා තියෙනවද අර පළඟැටියගේ කූඹියගේ කතාව? පළඟැටියා හොඳට සින්දු කිය හැමදාම කනවා. කූඹියා ආහාර ගබඩා කරලා තියාගන්නවා. ඇයි කියලා ඇහුවම වැස්ස කාලෙට. ඉතින් අද ලංකාවේ දේශපාලඥයෝයි මිනිස්සුයි ඔක්කොම පළඟැටි කූඹිය වගේ තමයි. තියෙන කාලෙට හොඳට කාලා නැති කාලෙට අඬන්න ඉන්නවා. ස්තුතියි. Ruchira brought his idea about how we can address shortage by storage. What's the difference? So he mentioned how rice can be stored, but when it comes to vegetables, when it comes to other items, they were not stored. They didn't actually do research or findings to figure out ways to store convenient or actually food like vegetables to be used or stored in order for the future use. Those are kind of things that should be done according to agricultural solutions like the topic that we are talking about. So we have 5 more speakers to talk about how we can bring in agricultural solutions to answer the future food shortage in Sri Lanka. විශේෂයෙන්ම මේ අපි ආහාර ගබඩා කර ගැනීම තුළ කොයි විදිහටද අපිට පාලන මිලක් පවත්වාගෙන යන්නට පුළුවන් කියන කරුණ රුචිර අපිට ඉස්මතු කරා. අපි බලමු අපේ දෙවනි කතිකයා සූදානමින් ඉන්නවා මේ බුද්ධිනී ඉමාෂා. දෙදස් 50දී ලෝකයේ ආහාර හිඟය නිසා අර්බුදයක. මං හිතන්නේ හැමෝම මෙන්න මේ කාරණාව ගැන අද වර්තමානයේදී හොඳට අහලා පුරුදු කාරණාවක්. ඒ කියන්නේ ලංකාව හෝ වේවා මේ ගෝලීය වශයෙන් මෙන්න මේ අර්බුදය ඉතා විශාල ලෙස පවතිනවා. එතකොට මේ ආහාර හිඟයට විසඳුම් තවමත් හොයාගෙන තියෙනවද කියන එක ප්‍රශ්නයක්. මේ ගෝලීය වශයෙන් මෙන්න මේ ලංකාව තුල මෙන්න මේ ප්‍රශ්නය ආහාර හිඟය නිසා කොච්චර ප්‍රශ්න ඇති වෙනවද? අනාගතයේදී කොයිතරම් ප්‍රශ්න ඇති වෙන්න තියෙනවද? මෙන්න මේ දේවල් ගැන අපි කතා කරමු. පෙරදිග මුතු ඇටයයි මේ ලෝකේ සිරිබර ශ්‍රී ලංකා. මේ ඇහුවොත් වසර 2500ක ඉඳන් මේ අර ප්‍රෞඩ ඉතිහාසයක ඉඳලා අපි වගා කරනවා.
ඒත් හාල් ටික පවා අපි තාමත් ආනයනය කරනවා. ඉතින් මේ යටත් විජිත වාදය නිසා අපේ මේ ස්වයං පෝෂිත ආර්ථිකය බිඳ වැටුණා. මේ සුද්ධ පුරුදු කරපු අටපහ රැකියාව නිසා මිනිස්සුන්ට ස්වයං පෝෂිත ආර්ථිකය කියන එක මේ ස්වයං පෝෂිතව ජීවත් වෙන්න ඕනි කියන එක අමතක වෙලා යනවා. මේ අර අටපහ රස්සාවට ඒගොල්ලෝ ඔළුව හදා ගන්නවා. මේ ප්‍රායෝගිකව ඇත්තටම මේ කෘෂි කර්මාන්තය මහා පරිමාණයෙන් කරන්න තියා gedara මිරිස් පැලයක් වගා කරන්න පවා මිනිස්සු කම්මැලි වෙලා තියෙනවා. ඉතින් මේ රටේ උද්දමනයත් එක්ක මම හිතන්නේ මේ කෘෂි කර්මාන්තයත් එක්ක මේක කරගෙන යන්න අනිවාර්යෙන් ඕනේ මේ අනාගතයේ ආහාර හිඟේ ඇති වෙන නිසා. එතකොට මේ අර මේකට රජය විසින් පවා දැන් පිළියම් අරගෙන තියෙනවා. මිනිස්සුන්ට කියනවා ඕගොල්ලෝ වගා කරන්න, ඕගොල්ලෝගේ ගෙවත්ත ඉඩ තියෙන විදිහට වගා කරන්න. ඒ කියන්නේ රටේ අනාගතයේදී ආහාර හිඟයක් ඇති වෙයි කියලා විශේෂඥයෝ පවා කියලා තියෙනවා. එතකොට මේ අතිශය තීරණාත්මක තත්ත්වයක් තමයි මේ අර ඉන්දියන් සාගරයේ මුතු ඇටය වගේ මේ හඳුන්වන අපේ ලංකාවට වෙලා තියෙන්නේ. එතකොට මේ ආහාර හිඟයට අනිවාර්යෙන්ම අපි ඉක්මනින්ම පිළියම් හොයා ගන්න ඕනේ. එතකොට මේකට අපිට කෘෂි කර්මාන්තයෙන් විසඳුම් හොයා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි බොහෝමයක් දෙනා කියන මේ ඉඩකඩ තියෙන තැනක වගා කරන එක. අපි දන්න ඔය හෙල් මලු ක්‍රමයට, ගෙවතු වගාව මේ දේවල් අපි හැමෝම දන්න දේවල්. අපිට පුළුවන් විදියට අපි අපේ ආහාරය නිෂ්පාදනය කරගත්තොත් මං හිතන්නේ අර අනාගතයේදී ඒක තමන් වගා කරොත් තමන්ට ඒක තියෙනවනේ මුදලක් වියදම් කරලා ඒ දේවල් ගන්නවට වඩා අපේ රටේ තියෙන මේ පසත් එක්ක මේ අපේ රටේ තියෙන මේ තියෙන වාතාවරණයත් එක්ක මම හිතන්නේ අපිට පුළුවන් විදියට අපි වගා කරගන්න ඕනේ. එතකොට මේ වර්තමානයේ තියෙන දියුණු තාක්ෂණයත් එක්ක මම හිතන්නේ මේ ගොඩක් අය වගා කරන්නේ නැහැ මේ ශ්‍රමිකයෝ විශාල සංඛ්‍යාවක් ඕනි කෘෂි කර්මාන්තේ වගාවක් කරන්න ගියාම. ඒ වගේ මේ ශ්‍රමිකයන්ට දෙන අධික පිරිවැයක් යනවා. නමුත් මේ අර තාක්ෂණික දියුණුවත් එක්ක මම හිතන්නේ අපිට පුළුවන් මේ රොබෝ තාක්ෂණය, නැනෝ තාක්ෂණය මෙන්න මේ වගේ දේවල් එක්ක විවිධ යන්ත්‍ර සූත්‍ර නිෂ්පාදනය වෙලා තියෙනවා. මං හිතනවා මේ දේවල් මේකට යොදාගෙන කෘෂි කර්මාන්තය දියුණු කරොත් අපිට ආහාර හිඟයට විසඳුම් ලබා ගන්න පුළුවන් කියලා. එතකොට මේ ආහාර හිඟයට විසඳුම් මේ කෘෂි කර්මාන්තය තුලින් අරගෙන යන රජයේ විසිනුත් ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා. මං හිතන්නේ අර මිනිස්සුන්ගේ අර ඔළුව හැදිලා තියෙනවනේ අනේ අමාරුයි කෘෂි කර්මාන්තය අමාරුයි. නමුත් මම හිතනවා ඒගොල්ලොන්ට දිරිදීමනාවක් හෝ ඒගොල්ලොන්ගේ ඒ දේවල් වලට යම්කිසි සහනයක් ලබලා දුන්නොත් මිනිස්සු මේ කෘෂි කර්මාන්තය කියන එකට පෙළඹෙයි. ඒ තුලින් අපිට පුළුවන් වෙයි මේ අනාගතයේ මේ කෘෂි කර්මාන්තය තුලින් මේ ආහාර හිඟයට විසඳුම් හොයාගන්න. ශ්‍රී ලංකාව වගේ රටකට කෘෂි කර්මාන්තය තුළින් ආහාර අර්බුදයකට විසඳුම් හොයන්න පුළුවන්ද? ඔව් පුළුවන්. කොයි විදිහටද පුළුවන් කියන කරුණ තමයි අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරේ. බුද්ධිනී කියපු විදිහට අපිට පුළුවන් අලුත් තාක්ෂණික ක්‍රමවේදයන් කෘෂි කර්මාන්තයට භාවිතා කරන්න, ඒ තුළින් නව නිපැයුම් වලට යොමු වෙන්න. මේ හරහා අනාගතයේදී අය අපිට අරගෙන ආපු විදිහට 2050 වෙනකොට අපි ආහාර සුරක්ෂිතතාවය ගැන කතා කරන්නට අවශ්‍ය නැති, අපි ඒ වෙනුවෙන් සූදානම් වෙච්ච රටක් බවට පත් වෙන්න ඇය අරගෙන ආපු විසඳුම් වලටත් හැකියාව තියෙනවා. බොහොම ස්තුතියි බුද්ධිනී මේ කරුණ අපිත් එක්ක බෙදා හදාගත්තට. But solutions which was mentioned by Buddhini, how we can use robotics, AI in order to address this food shortage in the future is actually something we can think about. And even the government should intervene by not just banning AI into the system, but to educate people how to use AI or robotics in these kind of problems in order to bring solutions. So to talk more about this topic, to talk more about how to bring agricultural solutions, I invite our next speaker, Ashinshani Liyanage. එක්සත් ජාතීන්ගේ ලෝක ජනගහන අපේක්ෂා 2019 වාර්තාවට අනුව ලෝක ජනගහනයේ වර්තමානයේදී බිලියන 7.8 ඉඳලා 2050 වෙනකොට බිලියන 9.7ක් දක්වා වර්ධනය වෙනවා. එතකොට ওই වර්ධනය වීමත් එක්ක අනිවාර්යයෙන්ම ලෝකෙ දැනුත් මුහුණ දෙමින් ඉන්න ආහාර හිඟයකට ලෝකෙට අනාගතයේදීත් මුහුණ දෙන්න වෙනවා. ඉතින් අපේ මාතෘකාව අනාගතයේ ඇති වෙන ආහාර හිඟයට කෘෂි කර්මාන්තයෙන් කොහොමද විසඳුම් හොයන්නේ කියන එක ගැන කතා කරන්න අපි සූදානම් වෙනවා. ලෝකෙ ඇතුළත් එක්ක ලෝකෙ ඇතුළට ඇවිල්ලා තියෙන තාක්ෂණයත් කෘෂි කර්මය කියන දේ කෘෂි කර්මාන්තය වෙන්නේ වාණිජමය පදනමකින්. ඒ කියන්නේ ඒ වාණිජමය පදනමක් එකතු වෙන්න හේතුව තමයි කෘෂි කර්මය කියන දෙයට නිෂ්පාදනය, බෙදා හැරීම සහ පරිභෝෂණය කියන මේ සංකල්ප තුනම එකතු වෙනවා. එතකොට ওই සංකල්ප තුනම එකතු වෙලා හැදෙන මේ කෘෂි කර්මාන්තයට ඉල්ලුම සැපයුමත් එක්ක බිහිවෙච්ච වාණිජ පදනමක්, වාණිජ වටිනාකමක් එද්දී ඔය කියන කෘෂි කර්මාන්තය තවත් පහසු විදිහට මිනිසුන්ට කරගෙන යන්න ලෝකෙට තාක්ෂණයන් ගණනාවක් එනවා. ඉතින් ওই තාක්ෂණයන් තමයි ජාන තාක්ෂණය, නැනෝ
නැනෝ තාක්ෂණය සහ කෘත්‍රිම බුද්ධිය කියලා කියන්නේ. ජාන තාක්ෂණයේ දිහාවට හැරිලා බලනකොට ඔබත් මමත් දන්න පරිද්දෙන්ම දැන් ලෝකේ දියුණුයි ත්‍රිමාන ආහාර මුද්‍රණය එහෙමත් නැත්නම් ආහාර බද්ධ කිරීම වගේ සංකල්ප ගොඩක් ලෝකයේ ඇතුළට ඇවිල්ලා තියෙනවා මේ ජාන තාක්ෂණයත් එක්ක. ඒ කියන්නේ පොඩි විද්‍යාගාරයක් ඇතුලේ පටක රෝපණය වගේ දියුණු සංකල්පත් එක්ක අපිට පුළුවන් පුංචි ඉඩකඩක් ඇතුලේ ආහාර ප්‍රමාණය වැඩියෙන් නිෂ්පාදනය කරලා වැඩියෙන් පෝෂණ ගුණය තියෙන වැඩියෙන් නිෂ්පාදනය කරන්න පුළුවන් ආහාර නිෂ්පාදනය කරන්න. ඒ වගේම තමයි නැනෝ තාක්ෂණය කියලා කියන්නේ. නැනෝ තාක්ෂණය ඇතුලෙන් පෝෂදායී පාංශු පද්ධතියක් හදාගන්න අපිට පුළුවන්. උදාහරණයක් විදිහට අපි මේ ඉන්නේ ලංකාවේනේ. මේ ලංකාව ඇතුලේ ඔයත් මමත් දන්න විදිහට හේන් ගොවිතැන කරනකොට අපි මුළු හේනම ගිනි තියලා දානවා. ඒකෙන් අපිට එතනින් එහාට ඒ පසෙන් ප්‍රෝෂණයක් ගන්න බෑ. එතනින් එහාට පස්සේ කිසිම දෙයක් වගා කරන්න බෑ. හැබැයි නැනෝ තාක්ෂණයේ දියුණු වෙලා තියෙන තරම කොච්චරද කියලා කියනවා නම් අපිට පුළුවන් මේ හේන ගිනි තියනව වෙනුවට ඒ උඩ තියෙන පාංශු කොටස් ටික අයින් කරලා නැනෝ තාක්ෂණික අංශු වලින් ඒ පසට ආපහු පෝෂක පදාර්ථ එකතු කරන්න. එච්චර වටින, එච්චර දියුණු සංකල්පයන් මේ වෙනකොට කෘෂි කර්මාන්තයත් එක්ක ලෝකෙට එකතු වෙලා තියෙනවා. ඒත් එක්කම AI තාක්ෂණය. වෙළඳපොළ ඉල්ලුම විශ්ලේෂණය කරලා මිනිස්සුන්ට කොච්චර ආහාර ඕනද, කොච්චර ප්‍රමාණයකට ඕනද කියන ප්‍රශ්නෙට හරි උත්තරයක් දෙන්න AI තාක්ෂණයත් එක්ක කෘෂි කර්මාන්තයට පුළුවන් වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි අපි නිතරම කියනවානේ ආහාර අපත යනවා ඒත් එක්කම ආහාර මදි වෙනවා කියන එක. ඔය ප්‍රශ්න දෙකට උත්තර හොයන්න හරිම ලේසි. AI තාක්ෂණයත් එක්ක පුළුවන් වෙලා තියෙනවා. ඒ වගේම අනාවැකි වගේම පුරෝකථනය කරලා අනාගතයට අවශ්‍ය කරන ආහාර ප්‍රමාණය කොච්චරද කියලා හොයාගන්නත් AI තාක්ෂණයත් එක්ක අපිට පුළුවන් වෙලා තියෙනවා. ඒත් එක්කම කෘෂි කර්මාන්තයට එකතු වෙලා තියෙන පලිබෝධකයන් ඒ වගේම කෘෂි කර්මාන්තයේ කෘෂි කර්මය අඩාල කරන වෙනත් සත්තුන්ගේ වගේ අයගෙන් එල්ල වෙන්න තියෙන තර්ජන වළක්වා ගන්නත් මේ AI තාක්ෂණයත් එක්ක හදලා තියෙන ඒ නවෝපාංග වලට හැකියාවක් ලැබිලා තියෙනවා. ඒ වගේම ස්වයංක්‍රීයව අශ්වනු නෙලන යන්ත්‍ර, ඒ වගේම ස්වයංක්‍රීයව ජලය යොදන යන්ත්‍ර වගේ දේවල් මේ කෘෂි කර්මාන්තයට AI තාක්ෂණයත් එක්ක එකතු වෙලා තියෙන නිසා අර අපි කතා කරපු ප්‍රශ්නේ මොකද්ද? මිනිස්සු ඇයි කෘෂි කර්මාන්තයට මැලි වෙන්නේ කියන ප්‍රශ්නෙට හරි ලස්සන උත්තරයක් AI තාක්ෂණයත් එක්ක ලැබිලා තියෙනවා. ඉතින් තාක්ෂණයත් එක්ක දියුණු වෙන ලෝකයේ ඇතුලේ අනාගතයේ ඇති වෙන ආහාර හිඟයට කෘෂි කර්මාන්තෙන් මේ වෙනකොටත් ලෝකේ සූදානම් වෙලා ඉවරයි. හැබැයි තාමත් එකට ලංකාව සූදානම්ද? ඔව් අපිටත් පුළුවන් අනාගතයේ ලෝකෙ දකින විදිහට ලංකාවේ තාක්ෂණය හැදුවොත් අධ්‍යාපනය හැදුවොත් අනිවාර්යයෙන්ම ලංකාවත් අනාගතයේදී කෘෂි කර්මාන්තයෙන් දියුණු තැනක් කරලා ආහාර හිඟේ නැති කරන තත්වයකට ගේන්න අපිට පුළුවන්. Hiranya, what I understood from Ashinchani's speech is the fact that we still think agriculture as a traditional method. Now, what she brought into this table is the fact that we can use DNA technology, nanotechnology, and also AI technology to bring in solutions through agriculture. Maybe that's the gap our citizens, our Sri Lankans don't understand right now, because they think this is just a traditional method of bringing in solutions through agriculture. But no, there's so much more into it where we can develop, we can get into, and also I'm pretty sure, Hiranya, if they actually focus on it, like she mentioned, it can be a multi-billion-dollar industry. But that's not the fact in Sri Lanka. We mostly think about the traditional method. ලෝකය අනාගත ආහාර හිඟයකට විසඳුම් හොයද්දී ලංකාවේ අපි ඒ සඳහා සූදානම්ද? අද අපි සීතලීතල වැඩසටහනින් සාකච්ඡා කරන්නේ මේ කරුණු පිළිබඳව. අපි කෙටි විරාමයකට යනවා මේ සීතලීතල වැඩසටහන. You're watching Charana TV, Seethala, Eathala. So today's topic that we were discussing is agricultural solutions for food shortage. So we are done with 3 speakers, 3 more to go. And this is Hashini Hattotuwa. අනාගතයේ ඇතිවෙන ආහාර හිඟයට කෘෂි කර්මාන්තයෙන් විසඳුම්. ඇත්ත. අපි කතා කර අද වෙනකොට කෘෂි කර්මාන්තය කියන දේ විශාල තාක්ෂණයක් එක්ක අත්වැල් බැඳගෙන ඉන්නවා. කෘත්‍රිම බුද්ධි තාක්ෂණය, එතනින් එහාට ගිහිල්ලා ජාන තාක්ෂණය, පටක රෝපණය, මේ හැම තාක්ෂණයක් ගැනම කතා කරා. හැබැයි තවමත් අපි කතා කරනවා නම් අනාගතයේ ඇති වෙන්න තියෙන ආහාර හිඟයක් ගැන කෘෂි කර්මාන්තය අද වෙනකොට ওই තරම්ම දියුණු වෙලා නම් එතන ප්‍රශ්නේ තියෙන්නේ මොකේද? අපි දකිනවා ඔය කියන කෘෂි කර්මාන්තයට එන තාක්ෂණේ වර්තමානයේ කෘෂි කර්මාන්තය භාවිතා වන විදිහයි අතර විෂමතාවයක් තියෙනවා. එහෙනම් ඒ විෂමතාවය නැති කරන තාක්කල්
අපිට අනාගතයේ ඇතිවෙන ආහාර හිඟයට නිසි පිළියමක් යොදන්න බෑ. ඒ මං එහෙම කියන්නේ. පළවෙනි කාරණාවත් එක්ක මතක තියාගන්න ඕන කාරණය තමයි කෘෂි කර්මාන්තය කියන දේ ආහාර නිෂ්පාදනයට විතරක් සීමා වෙන්නේ නැහැ. ආහාර ටික නිෂ්පාදනය කරලා එතනින් එහාට ගිහිල්ලා ජනතාවට ආහාර ටික ලැබෙන තැන දක්වාම කෘෂි කර්මාන්තය කියන සන්දර්භයට ඇතුළත් වෙනවා. හැබැයි ලෝකයක් වශයෙන් ගත්තහම මේ වෙනතෙක් කෘෂි කර්මාන්තයෙන් අපිට ඇවිල්ලා තියෙන තාක්ෂණයන් ටික ආවේම ආහාර නිෂ්පාදන ටික ඉහළ නැංවීම උදෙසා විතරයි. 1961 පළවෙනි හරිත විප්ලවයෙන් කෘත්‍රිම පොහොර ටික එන්නේ ආහාර නිෂ්පාදනය වැඩි දියුණු කරන්න. දෙවන හරිත විප්ලවයෙන් ජාන තාක්ෂණයේ පටක රෝපණය එන්නේ ආහාර නිෂ්පාදනය වැඩි දියුණු කරන්න. හැබැයි එතනින් එහාට ගිහිල්ලා ආහාර ගබඩාකරණය හෝ වේවා, ආහාර සුරක්ෂිතකරණය හෝ වේවා, ආහාර බෙදා හැරීම හෝ වේවා කියනා වූ සමස්ත සන්දර්භයට අද වෙනකන් කෘෂි කර්මාන්තයෙන් විසඳුම් හොයලා නැහැ. හැබැයි කෘෂි කර්මාන්තය ඇතුලේ ඒ සඳහා විසඳුම් තියෙනවා. ප්‍රශ්නේ ඒ ටික ක්‍රියාත්මක කරගන්න බැරි වෙලා තියෙනවා. ඇයි අපි දකිනවා අද වෙනකොට කෘෂි කර්මාන්තය කියන දේ ලෝකෙ ඇතුලේ රටවල් Tamanගේ බලය ව්‍යාප්ත කරන මාධ්‍යයක් බවට පත් කරගෙන තියෙනවා. ඇයි මං එහෙම කියන්නේ? බහුජාතික සමාගම්වල ආගමනයත් එක්ක බීජ නිෂ්පාදනය සඳහා ප්‍රමුඛත්වය ලබා දීලා තියෙන. බීජ නිෂ්පාදනය සඳහා පේටන්ට් බලපත්‍රය හිමි. මොන්සැන්ටෝ වගේ සමාගම් ඔවුන්ගේ බලය තියෙන රටවල් වලට විතරක් බීජ ටික බෙදා හරිනවා නම් අන්න එතන ප්‍රශ්නයක් තියෙනවා. ඊට පස්සේ ආහාර ගබඩා කරන්න, ආහාර සුරක්ෂිතතාවය ඇති කරගන්න අපිට විශාල තාක්ෂණයක් අවශ්‍යයි. ඒ සඳහා අපිට යන්ත්‍ර සූත්‍ර අවශ්‍යයි. අන්න ඒ සඳහා යන්ත්‍ර සූත්‍ර නිෂ්පාදනයේ ප්‍රමුඛත්වයේ දරන බයෝග්‍රෝ වගේ සමාගම් ටික Tamanගේ ආධිපත්‍ය තියෙන රටවල් වලට විතරක් ඒ තාක්ෂණය බෙදා හරිනවා. අන්න එතන ප්‍රශ්නයක් තියෙනවා. සහ අද වෙනකොට ආහාර නිෂ්පාදනයෙන් වැඩිම රටවල් අතර ඉන්න ඉන්දියාව, චීනය, ඇමරිකාව වගේ රටවල් ආහාර තොග අන් අයට නොදී රැස් කරන තැනකට එනකොට ඔබටත් මටත් පේනවා අද වෙනකොට කෘෂි කර්මාන්තය කියන දේ ඒ රටවල් Tamanගේ බලව්‍යාප්තියේ මාධ්‍යයක් බවට පත් කරගෙන තියෙනවා. අන්න ඒක නැති වෙනකන් ඒ තාක්ෂණයන් ටික අනෙක් රටවල් වලට එනකන් අනාගතයේ ආහාර හිඟයට විසඳුම් හොයන්න කෘෂි කර්මාන්තයේ ඔය කියන තාක්ෂණ ටිකට බෑ. හැබැයි ඒක නැති වුණ දවසට අපිට පුළුවන් ඒ තාක්ෂණයන් ටිකත් එක්ක අනාගතයේ ආහාර හිඟයට විසඳුම් හොයන්න. ඒ සඳහා Tamanගේ රටවල් විසින්ම Tamanට මේ තාක්ෂණය දරන්න පුළුවන්, Tamanට මේ තාක්ෂණයත් එක්ක ඉදිරියට යන්න ශක්‍යතාවයක් තියෙනවා කියලා පෙන්වන්න ඕනේ. අන්න ඒක පෙන්වන්න නම් ලංකාව ගත්තාම ලංකාවේ දැන් මේ වෙන විට කෘෂි නිෂ්පාදන සම්බන්ධ ආයතන ගණනාවක් තියෙනවා. ග්‍රාමීය මට්ටමේ ඉඳලා කෘෂි නිලධාරීන් ඉන්නවා. අන්න ඒ දේවල් සම්බන්ධ වෙලා නිසියාකාරයෙන් ක්‍රියාත්මක වෙලා ඔවුන්ට රටට ශක්්‍යතාවයක් තියෙනවා කියලා පෙන්වන තාක්කල් ඔය කියන තාක්ෂණේ Tamanගේ රටට එන්නේ නැහැ. ඉතින් ඒ තාක්ෂණයත් එක්ක තාක්ෂණය සහ කෘෂි කර්මාන්තය සම්බන්ධ කරගෙන අපි අනාගත ආහාර හිඟයට නිසි විසඳුම් හොයමු. Now in this topic, agricultural solutions, what Hashini mentioned was that even though we bring in solutions through our agriculture, we don't address the specific compartments of it. How can we store food? How can we distribute food? How can we answer the food insecurities when it comes to the future needs? How can we do these things? That's a question. That's the whole nation should work towards finding solutions for each compartments so that at the end of the day we can address the food shortage that we can or we will face in the future. Thank you very much, Hashini, for mentioning or bringing in your ideas to this topic. Hiranya? අතරම ලහන අපි දන්න කාරණයක්නේ කර්මාන්තයක් එහෙම නැත්නම් ඉන්ඩස්ට්‍රි එකක් කියන්නේම from the beginning to end, from the supplier, from the raw material to the end customer. එතකොට කෘෂි කර්මාන්තය කියන්නේත් කර්මාන්තයක් නම් අපි නිෂ්පාදනය විතරක් නෙවෙයි බෙදා හැරීම පරිභෝජනය දක්වාම කොයිතරම්නම් දුරට අපි සංවිධානාත්මක වෙන්නට ඕනේද කියන කාරණාව හෂිනි අපිට ඉස්මතු කරලා දෙනවා. අපේ ඊළඟ කතිකයා සූදානමින් මේ ලක්නාරා ජයලත්. අනාගතයේ ඇති වෙන්න පුළුවන් ආහාර අර්බුදයට විසඳුම් හොයන්න තරුණ ඔයාලටත් පුළුවන්. අද මම මෙතන කතා කරන්නේ තරුණයෝ විදිහට මට වගේම ඔයාලටත් කරන්න පුළුවන් සරල ටිප්ස් කීපයක් ගැන. දැන් අපි තරුණයෝ විදිහට ගාඩ්නින් නැත්නම් ඇග්‍රිකල්චර් වගේ ෆීල්ඩ්ස් වලට කොච්චර නැඹුරුතාවයක් දක්වනවද? හරි අඩුයි නේද?
හොඳට බලන්න ඔය අපි ගාව අපේ වටේම තියෙනවා වටේ ටිකක් අපි හොඳට විමසිලිවත්ම බැලුවොත් අත්තරලා දාපු ඉඩම්. අපිට පුළුවන් තරුණයෝ විදිහට තරුණ ජවය පාවිච්චි කරලා ඒ අත්තරලා දාපු ඉඩම් වල පළවගා කරන්න. ඔබටත් මටත් පුළුවන් සරල දේවල්. ඒ වගේම අපි හැමෝටම විවිධාකාර වූ ශක්්‍යතාවයන් තියෙනවා. සමහරුන්ට කතා කරන්න පුළුවන්, සමහරුන්ට හොඳට රුවන්නන්න පුළුවන්, සමහරුන්ට හොඳට අඳින්න පුළුවන්, දේවල් කියා දෙන්න පුළුවන්. ඒ තියෙන සීළු ශක්්‍යතා ටික එකතු කරලා අපිට පුළුවන් අනාගත පරම්පරාවලට ඉස්කෝලවල ළමයි වෙන්න පුළුවන්, නැත්නම් සාමාන්‍ය සමාජය වෙන්න පුළුවන්. ඒගොල්ලන්ට කියා දෙන්න ආහාර අර්බුදයට කොහොමද අපි එකවන මුහුණ දෙන්නේ කියලා. මොකද අපේ රටේ සමහර මිනිස්සු ඉන්නවා තාම ඒගොල්ලන්ට තේරෙන්නේවත් නැහැ ආහාර අර්බුදයක් කියලා දැන් ලංකාව තුලේ තියෙනවද කියලා. එතන එහාට ගිහිලා ලියෝ, රොටරැක්, අයිසැක් වගේ ඕන තරම් youth led organizations තියෙනවා. ලොකු power එකක් ඒගොල්ලන්ගේ අතේ තියෙනවා. ඒගොල්ලන්ට එක post එකෙන් 18000ක් 19000ක් 20000ක් වගේ තරුණ ප්‍රජාවකට එකපාර ආමන්ත්‍රණය කරන්න පුළුවන්. ඒ වගේම රොටරැක් වගේ එකක් තමයි, ලියෝ වගේ එකක් තමයි ඒගොල්ලන්ගේ පිටිපස්සෙන් ධනය සහ බලය තියෙන රොටරි, ලයන්ස් වගේ සමාජ තියෙනවා ඒගොල්ලන්ගේ පිටිපස්සේ. එතකොට මේ සියලු හැකියාවන් එකට එකතු කළා ඒගොල්ලන්ට පුළුවන් විවිධාකාර වූ ව්‍යාපෘති කරන්න. දැනටත් අපි දැකලා තියෙනවා ලංකාව ඇතුළත විවිධාකාර වූ ව්‍යාපෘති සිද්ධ වෙනවා. ඒ වගේම ඒගොල්ලෝත් එක්ක එකතු වෙලා පුළුවන් ව්‍යාපෘති සිදු කරගෙන යන්න. ඒවට පුළුවන් සමාජයේ ලොකු වෙනසක් ඇති කරන්න වගේම ආහාර අර්බුදයට against fight කරන්න. ඒ වගේම එතනින් එහාට ගිහිල්ලා අගය කිරීම. මිනිස්සෙක් කරන දෙයකට අගය කිරීමක් හම්බුනම ඒ මිනිස්සයා තවත් දිරිමත් වෙනවා එතන වැඩ කරගෙන තවදුරටත් ඒ දේ කරගෙන යන්න. නමුත් අපි අගය කිරීමෙන් කොච්චර දුරට ඉස්සරහින් ඉන්නද? අපිට අමතක වෙන ටිකක් කල් ගියාම මේ මිනිස්සයා වගේ කරා. ඉතින් පොඩි සම්මාන උත්සවයක් වෙන්න පුළුවන්. නැත්නම් සෝෂල් මීඩියා එකේ ෆ්ලයර් එකක් හරි ෂෙයා කරලා වෙන්න පුළුවන්. ඔය අපිත් සමහරවිට දැකලා තියෙන බෙස්ට් ගාඩ්නර් නැත්නම් the best agriculture හරි නැත්නම් agriculture competitions හරි සමහර දේවල් එහෙම කරගෙන යනවා. ඒවා දිගටම කරගෙන යන්න ඕනේ. එතකොට මිනිස්සු ගොඩාක් කැමති වෙනවා මට අගය කිරීමක් හම්බෙනවා කියලා. එහෙනම් මම මේක කරන්න ඕනේ කියලා කරගෙන යන්නේ. එතනින් එහාට ගිහිල්ලා අන්තිමට මම තමයි කරුණක් එකතු කරන්න. දැන්ටත් විශ්වවිද්‍යාලවල සිද්ධ වෙනවා ඕගනික් ෆුඩ්ස් කැන්ටින් වල. ඒ කියන්නේ ඒගොල්ලෝම වගා කරලා ඒවා ආහාර විදිහට ළමයින්ටම දෙනවා. ඉතින් අපිට මේ දේවල් කරන්න පුළුවන්. තරුණ විදියට අපිට ලොකු ශක්්‍යතාවයක් තියෙනවා. ඒ ශක්්‍යතාවය අමතක කරන්න එපා. අපි එකට එකතු වෙලා අනාගතය ලස්සන කරමු. ස්තුතියි. අපිට අනාගතය වෙනුවෙන් කොයිතරම්නම් දේවල් කරන්න පුළුවන්ද? ආහාර හිඟයක්, ආහාර අර්බුදයකට මුහුණ දෙන විශේෂයෙන් තරුණයෝ විදිහට අපි කොයිතරම්නම් සංවිධානාත්මකව මේ අර්බුදයට මුහුණ දෙන්න ඕන වටපිටාවක් අප විසින් වහවහ දැන්ම නිර්මාණය කරගන්න අවශ්‍යතාවය තියෙනවා කියන කරුණ ලක්නාරා අපිට ඉදිරිපත් කරා. බොහොම ස්තුතියි ලක්නාරා මේ කරුණ අපිත් එක්ක බෙදා හදාගත්තට. And also Hiranya, for the fact that most people don't understand actually right now we are going through a food deficiency, a food shortage, even though we cannot see that in our daily life, but there is a high tendency for the shortage to increase in the future. That's why we are addressing this topic at Charana TV, Seethala, Eathala. So we have our final speaker, this is Senali Gunaratna. 232 million rupees allocated for home gardening projects to empower local agricultural activities in 2024. So this was one headline I read this morning, and it, kind of made me interested in what that money will actually be used for. So with that, let's move on to some initiatives done by foreign countries as well as Sri Lanka using certain funds to empower the agricultural community. So one such initiative is the 2022 initiative. It was so it's a EU grant of 4 million euros provided by the Food and Agricultural Organization of the UN in association with the Department of Agriculture in Sri Lanka. So what this grant and initiative does is to support smallholder paddy farmers in Sri Lanka to adapt to better suitable
and sustainable climate smart agricultural practices to improve their paddy cultivation. So this project is called the Rise Up project, and I think everyone should look this up because it's currently implemented in Ampara, Anuradhapura, Badulla, Hambantota, Polonnaruwa and Puttalam. So these are some main agricultural zones in Sri Lanka, and I'm really glad that someone came up with this initiative to help those farmers in those regions. So another one in 2019 is the Climate Smart Irrigated Agriculture Project. So this is an article published by the World Bank, and in this initiative $1.72 million were invested in 5 programs that actually prioritize high value food crops for critical food security and income generation for, once again, these smallholder farmers. And over 19,000 families were actually benefited from this initiative. So to tell those 5 programs, they were the Cluster Villages Development Program, COVID Yala 2020 program, and Inter-Season Cultivation Program, Maha 2020 Cultivation Program, Climate Smart Nutrition Sensitive Home Gardening Program. So these were a few programs addressed by that initiative, and of course these were supported by the government as well. So another program that I was a part of was the Slyken Trust Youth Dialogue on Climate Friendly Food System. So phase 1 was the research part of it, phase 2 was the youth discussion. So I'm so glad that I was a part of the youth discussion, and what we addressed here was, once again, climate friendly food practices, plant-based agriculture, as well as partnerships with corporates and the agricultural sector in making sure that you get a good product across to people. That was obviously 100% plant-based, not the plastic kind of stuff you get. So cruelty free, once again, so all of that. And of course we have to give a shout out to the Market Development Facility. It's an Australian aid initiative that once again focuses on agriculture, fisheries and tourism in Sri Lanka to empower communities in terms of agriculture, as well as it empowers women who are getting into the agricultural sector. So I think that's actually a really good initiative. So thank you so much for all these initiatives, and I won't badmouth any further because that's what we've been doing. So once again, thank you. Thank you very much, Senali, for bringing in the projects that's actively used in Sri Lanka. But the real question is, do these projects end up somewhere else? That's the question. We can all start a project, but we have to make sure it does address the exact objective, and also it does address or give a result at the end of the day to the nationwide. That's our question. That's the message to whoever starts these projects, whoever are willing to take up these projects. අද අපි සීතල ඊතල වැඩසටහනින් සාකච්ඡා කරමින් ඉන්නේ අනාගතයේදී ඇතිවිය හැකි ආහාර හිගයට ආහාර අර්බුදයට කොයි විදිහටද කෘෂි කාර්මික විසඳුම් කෘෂි කාර්මික අදහස් අපිට අරගෙන එන්නට පුළුවන් කියලා අපි කෙටි විරාමයකට යනවා. විරාමයෙන් අනතුරුව කතා කරමු සාකච්ඡාවටදී. You're back with Charana TV, Seethala, Eathala. So we are talking about agricultural solutions for future food shortage. We are done with the speakers round, so we are in the discussion round. Hiranya? ලහන් දැන් අපි දන්නවා විසඳුමක් අපිට තියෙනවා කෘෂි කර්මාන්තයෙන් විසඳුම් ලබා ගන්න පුළුවන් කියන එක. හැබැයි අපි වර්තමානය දිහා බැලුවාම අපි කෘෂි කර්මාන්තයට එළඹෙනවද? අපි කෘෂි කර්මාන්තයත් එක්ක නියැලෙනවද? මෙන්න මේක ප්‍රශ්නාර්ථයක් බවට පත් වෙනවා. අපි යුගයේ තරුණයන් විදිහට අපිත් කියනවා ඕ අපි වගා කරන්න ඕනේ, අපි ඒ වෙනුවෙන් දායකත්වය ලබා දෙන්න ඕනේ. හැබැයි වර්තමානයේ වෙනකොට ඇයි ශ්‍රී ලාංකිකයෝ අපි ගොවියෝ කියලා සලකන කොටාශයක් විතරනේ තාමත් කියන්නේ වගා කරන්න කෘෂි කර්මාන්තයේ නිරත වෙන්නේ. ඇයි ශ්‍රී ලාංකිකයෝ කෘෂි කර්මාන්තයේ නිරත වෙන්න මැලියාවක් එහෙම නැත්නම් මේ පිළිබඳ ඉන්ට්‍රස්ට් එකක් දක්වන්නේ නැත්තේ? පොදුවේ ප්‍රශ්නයක් මම කැමති උත්තර දෙනවා. මට හිතන විදිහට ගොඩක් වෙලාට ගොවියෝ ඒ කියන්නේ අපි කියන්නේ ඉන්ට්‍රස්ට් එකක් නැති වෙන්න හේතුවක් විදිහට අර රැකියාව වලට කොච්චර දුරට රෙස්පෙක්ට් එකක් යනවද කියන්නේ. ඒ කියන්නේ දැන් වෙලාවකට අපි දැන් හිතුවා ගොවියෙක්ගේ පුතේ එහෙම නිකන්
ගණන් ගන්න නැහැ. නමුත් ඩොක්ටර් කෙනෙක්ගේ පුතෙක් කිව්වම එතන බර වැඩි. ලෝයර් කෙනෙක්ගේ පුතෙක් කිව්වම එතන බර වැඩි. ඉතින් ඒක නිසා ගොවියාගේ පුතත් ගොවියෙක් වෙනාට වඩා ගොවියාගේ පුතා හිතනවා මම ඩොක්ටර් කෙනෙක් වෙනවා. මම ලෝයර් කෙනෙක් වෙනවා. එතනදී මේ සමාජයේ තියෙන ඇටිටියුඩ් එක නිසා කියලා මට හිතෙනවා. මටත් ඔකට ප්‍රශ්නයක් මේ උත්තරයක් තියෙනවා මං හිතන්නේ දැන් අපි ගොවියාගේ පුතා ගොවියෙක්ම වෙන්න ඕනේ නැහැ. නමුත් අපි දැන් දන්නවා මේ තියෙනවනේ කෘෂි තාක්ෂණය වගේ විෂයන් තියෙනවා. එතකොට අපිට පුළුවන් ගොවියාගේ පුතාට පුළුවන් මේ ගොවිතැන තව ටිකක් දීර්ඝව කරගෙන යන්න. ඔය ප්‍රශ්නේ තියෙන්නේ අපි තාමත් ඉන්නේ අර සංස්කෘතික වශයෙන්. ගොවියා කියන්නේ අපි ඔය රැකියා මට්ටමින් ලැබෙන පඩියෙන් තමයි අපි තාමත් තීරණය කරන්නේ මනුස්සයාගේ. නමුත් අපි හිතන්න ඕනේ මේ කෘෂි කර්මාන්තය නැති වුණොත් අපිට කොච්චර දේවල් නැති වෙනවද? අපි තාමත් ආනයනයනේ. ඉතින් අපිට පුළුවන් අපේ රටේම නිෂ්පාදනය කරගෙන මම හිතන්නේ ඔය අර ඒ කියන්නේ රැකියාව කියන එක ගැන හිතන්නේ නැතුව මම හිතන්නේ හැමෝම අපිට පුළුවන් විදියට දායකත්වය දෙන්න ඕනි ඒකට. අනිත් එක ඔකට තව එකක් එකතු කරන්න පුළුවන් පෞද්ගලීකරණය කියන එක අත කොච්චර දුරට එතන තියෙනවද කියන එක. ඒ කියන්නේ සමහරවිට දැන් මේ කෘෂිකර්මක අපි තුමු හරි ප්‍රොඩක්ට් එකක් අපි තුමු දැන් වී වගා කරා කියලා. වගා කරාට පස්සේ පෞද්ගලීකරණය පැත්තෙන් අතපෙවීම වැඩි වෙලා. එතකොට මේ මිල කොච්චර දුරට සාධාරණ මිලක් හම්බ වෙනවද කියන එක ප්‍රශ්නේ මතත් ඒ කියන්නේ දැන් මාල වලලු ඔක්කොම මුකස් කරලා කරනවා හැබැයි අන්තිමට සාධාරණ මිලක් හම්බ වෙනවද කියන ප්‍රශ්නෙත් තියෙනවා. ලක්කන මම එක දෙයක් එකතු කරන්න කැමතියි. එකතු කරගෙනම මම තව පොඩි ප්‍රශ්නයක් අහන්න කැමතියි. මේ දැන් ගොවි ගම වෙන්න හොඳයි ගොවියාගේ පුතා වෙන්න නරකයි. ඉතින් ඕකත් එක්ක මම මේ පොඩි ප්‍රශ්නයක් මේ බුද්ධිනේ ගෙනුයි අපේ හසිනේ ගෙනුයි අහන්න කැමතියි. ඔය දෙන්නම කතා කළා මේ රොබෝ තාක්ෂණය ගැන. රොබෝ තාක්ෂණය කොහොමද මේ ලංකාවට එකතු කරන්න කියලා. ඉතින් මේ මම ඔයාලගෙන් අහන්න කැමතියි පොඩි ප්‍රශ්නයක්. මේකට රජය මැදිහත් වෙන්න ඕනේ නැද්ද? මේ වගේ තාක්ෂණයක් ලංකාවට ගේන රජය මැදිහත් වෙන්න ඕනේ නැද්ද කියලා මම ප්‍රශ්නයක් අහන්න කැමතියි. මම හිතනවා ඒ කියන්නේ අපි දැන් රජයෙන් මම හිතන්නේ තාමත් ක්‍රියාමාර්ග ගන්නවා. නමුත් අර අපේ රටේ තියෙන ආර්ථික තත්ත්වයක් එක්ක ලොකුවට ඒ දේවල් කරන්න බෑ. නමුත් මම හිතනවා රජය විතරක්ම නැතුව පෞද්ගලික ආයතන ඔය බහුජාතික සමාගම් වලින් අපිට යම්කිසි දේවල් ටිකක් ලබා ගත්තොත් පුළුවන්. ඒ මොකද රජයට මේ දේවල් කරන්න අපේ රටේ තියෙන කොරෝනා වසංගතය මේ දේවල් එක්ක අපිට පොඩි ආර්ථික ප්‍රශ්න තියෙන නිසා රජයට මේ දේවල් කරගන්න තාම බැහැ. නමුත් මං හිතන්නේ රජය විසින් ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා මේ දේවල් කරන්න. නමුත් ලොකුවට මම හිතන්නේ ලංකාව තුල තාම නැහැ. අනිත් එක ඒ තාක්ෂණය පාවිච්චි කරන්න අපේ රටේ මොළ තියෙනවද කියන එක තාමත් ප්‍රශ්නයක්. අපේ රටේ මොළ තියෙනවා. හැබැයි අපි මේ මොළ පරිස්සම් කරන්නේ නැහැ. ඒකට ලොකුම හේතුව තමයි බුද්ධිගලණය. ලංකාව කියන්නේ සෑහෙන බුද්ධිගලණය වෙන රටක් මෑතකදී. ඒකට හේතුව තමයි අපි කලිනුත් කතා කරා වගේ මහන්සියට හරියන වැටුපක් හම්බෙන්නේ නැහැ. රැකියාවට වටිනාකමක් හම්බෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම රජයේ පියවර ගත්ත කිව්වට වඩා හාල් ටික පිටරටින් ආනයනය කරන වෙලාවේ කෘෂිකර්ම පීඨයට තව අලුත් යමක් එකතු කරලා ජන තාක්ෂණ පීඨ ටික ස්ථාපනය කරලා රොබෝ තාක්ෂණය ගැන ළමයිට උගන්වලා ඒ දේවල් තමයි රජය කරන්නේ. එහෙම නැතුව ආනයනය කරන ප්‍රමාණය වැඩි කරන එක නෙවෙයි. අර කියන අධ්‍යාපනය අතින් හරි එහෙම නැත්නම් තාක්ෂණය අතින් හරි අලුත් දෙයක් එකතු කරන්න රජය උත්සාහ කරන්න ඕනේ. මීට වඩා සහායාලට පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ යාලයකට අවධානය දෙන එක මදිකම. හොඳයි. මම මේ දෙයක් එකතු කරන්න ඕන. දැන් ලංකාවේ ක්‍රමයක් එක්ක අවුරුදු 5න් 5ට අපේ පාලන තන්ත්‍රය මාරු වෙනවා. එතකොට එක පාලන තන්ත්‍රයක් එනකොට එයාලගේ ප්‍රතිපත්ති ප්‍රකාශයන් ටික වෙනස්. එතකොට මොකක් හරි අලුත් ප්‍රතිපත්තියක් අරගෙන ඇවිල්ලා ඒක හැදීගෙන එනකොට පාලන තන්ත්‍රය මාරු වෙලා තව ප්‍රතිපත්ති ටිකක් එනවා නම් අර හැදේගෙන ආව එකත් එහෙම නැතිව. ඒතර මම හිතනවා රටක් වුණාම දැන් පාලන තන්ත්‍රය කරන්න ඕන. එයාලගේ පාලන තන්ත්‍රයේ අවුරුදු 5 සම්පූර්ණ කරන කිරීම සඳහා වන ප්‍රතිපත්ති ටික ක්‍රියාත්මක කිරීම නෙවෙයි. එතනින් එහාට ගිහිලා ඔය කියපු හැම තාක්ෂණයත් එකතු කරගෙන අනාගත දිශානතිය සඳහා වුණු ක්‍රියාමාර්ග ගන්න එක. ජාතික ප්‍රතිපත්තියක අවශ්‍යතාවය මම කැමති සෙනලිට මේ ප්‍රශ්නේ අරගෙන එන්න. දැන් සෙනලි කියනවා අපි යෝජනා වලියක් ඇවිල්ලා තියෙනවා ව්‍යාපෘති ගණනාවක ප්‍රොජෙක්ට්ස් ගණනාවක. කොතෙන්ද කියවෙනවා මේ ශ්‍රී ලංකාවේ වාරි තාක්ෂණය නැත්නම් ඉරිගේෂන් ටෙක්නොලොජි එක ගැන අපි වැඩි අවධානයක් යොමු කරන්න ඕනේ. මොකද අපි දකිනවා ශ්‍රී ලංකාව තුළ කාලගුණික විපර්යාසයත් එක්ක මේ කලට වැසි නොලැබීම හේතුවෙන් වගාවන් පීඩාවටපත් වෙනවා, ගොවීන් පීඩාවටපත් වෙනවා. සෙන්ලි මොන විදිහටද මේ ඉරිගේෂන් ටෙක්නොලොජි එක ලංකාව ඇතුලේ තවදුරටත් සංවර්ධනය කරන්න පුළුවන් වෙන්නේ? Yeah, so right now we haven't ignored it per se, but like if we think about it, that irrigation technology was there from ancient times. So what I believe is that whoever comes into the government or takes big positions in policy making and implementing all these
decisions, what they have to do is make sure that you also, without just going only for the AI tech or the big technologies, you have to look at our traditional methods as well, because that was also a certain technology that was available back in the day, and it worked out so well through centuries and generations. So what we have to do is still utilize that technology and make sure that it's maintained. That's the thing which is not there. It's not maintained right now. So we have to maintain the irrigation systems. If it doesn't occur from like a higher level, it should happen from a bottom level itself and then work itself up, so that those in the higher level get the idea, okay, something's happening, and then they get motivated to put funds into maintaining and make something big happen. ඒත් එක්කම තමයි අපි තව කතා කර යුතුම දෙයක් අපි දකිනවා කාලෙන් කාලයට අපිට ආහාර අර්බුදයක් ඇති වෙනවා වගේම තමයි අපි දකිනවා සමහර දවස්වලට නැත්නම් සමහර කාලවකවානු වලට අපිට ආහාර අතිරික්තයක් පවතින කාලවකවානු අපි දැක්කා. සමහර භෝගවලට සමහර පළදාවන් වලට අපිට ඇත්තටම ලංකාව ඇතුලේ ක්‍රියාමාර්ගයක් තියෙනවද ආහාර කල් තබා ගන්න. අපි විවිධ තාක්ෂණික ක්‍රම භාවිතා කරලා විවිධ නිර්මාණකරණයන්ට යොමු වෙලා මේ තුලින් අපිට තියෙනවද ලංකාව ඇතුලේ ආහාර කල් තබා ගන්න ආහාර සුරක්ෂිතතාවයට ක්‍රියාමාර්ගයන්? මට මතක විදියට කලින් වැඩසටහනකත් මේ පැතුම් අය මතක් කරා අර වට්ටක්ක වලින් පිටි හදන එක. ඒ කියන්නේ අපිට දැන් කිව්වා වගේ මොළ තියෙනවා. අපිට යන්ත්‍ර සූත්‍රات තියෙනවා. නමුත් ඒවා ක්‍රියාත්මක වෙන්නේ නැති එකයි ප්‍රශ්නේ. අපිට පුළුවන් කොස් වලින් යම් යම් ආහාර නිෂ්පාදනය කරන්න පුළුවන්. පිටි හදන්න පුළුවන්. අපිට පුළුවන් මේ දේවල් වලින් ඒ කියන්නේ කල් තබා ගන්න. දැන් ඕනෙම දෙයක් ඒ කියන්නේ කොස් ඒ දේවල් කල් තබා ගන්න බෑ. නමුත් පිටි වගේ දෙයක් හදලා අපිට ඒක පුළුවන් අපිට ඕනනම් මේ අපනයනය කරන්නත් පුළුවන්. ඒ කියන්නේ අපිට අර තියෙන ආර්ථික තත්ත්වය ගොඩනගා ගන්නත් ඒක පුළුවන්. මම හිතන්නේ අර ඒ වගේ පිටි ඒ වගේ දේවල් හදාගත්තොත් අපිට ඒ දේවල් කරගන්න පුළුවන්. සහ යන්ත්‍ර සූත්‍ර වලින් ඒ දේවල් කරොත් යම් කිසි ප්‍රමාණයක් තියෙනවා. නමුත් සමහර දේවල් නම් එහෙම තියාගන්න බෑ. සමහර දේවල් නමුත් ඒකටත් මම හිතන්නේ තාක්ෂණය ඔස්සේ යොදාගත්තොත් පුළුවන් ඒ වගේ ඒ කියන්නේ පිටි ඒ වගේ දේවල් නිෂ්පාදනය කරගන්න. I believe there are dehydration technologies already available for that, because we are exporting a lot of products in higher scale. So it's not that it's not non-existent, it is there, but that improvement must be there. That's what. පොඩි ප්‍රශ්නයක් යොමු කරනවා. දැන් මම කල්පනා කරේ දැන් අපි කතා කරනවා ෆුඩ් ෂෝටේජ් එක ගැන. ඒත් අපි කතා කරාට අපි සමහර පුද්ගලෙක් කියන්න පුළුවන් නැහැ. ඉතින් අපිට එදිනෙදා කන්න පුළුවන් කෑම තියෙනවා. දැන් අපි හිතුවොත් උදාහරණයක් විදිහට බත් කන්න බැරි නම් පාන් කන්න කිය කවුරුරි. ඒ වගේ කතාවක් කියන්න පුළුවන්. එතකොට මේ වගේ ෆුඩ් ෂෝටේජ් එකකින්දී ඇත්තටම ඒ වගේ සොලියුෂන්ස් තියෙද්දි තවත් පුද්ගලෙක් අහන්න පුළුවන් ඉතින් ඇයි අපි මේක ගැන වරි වෙන්නේ කියලා. ඒතර ඕගොල්ලෝ දකින්න විදිහට ෆුඩ් ෂෝටේජ් එක ඇත්තටම තව ඉස්සරහට යද්දි මීට වඩා දරුණු වුණොත් මොකද්ද අපිට කොයි පැත්තෙන්ද මේක ඉෆෙක්ට් වෙන්න පුළුවන් හියුමන් බීයින්ස්ලා විදිහට කොයි විදිහට තව කොහොමද අපිට ඉෆෙක්ට් වෙන්න පුළුවන් ෆුඩ් ෂෝටේජ් එකකදී? ඔකට මම දෙයක් එකතු කරන්න කැමතියි. ෆුඩ් ෂෝටේජ් එකක් ඉෆෙක්ට් වෙන්න කොහොමද කියලා ප්‍රශ්නයක් ඇහුවොත් එහෙම කාලයක් තිබ්බ නේද මේ කොරෝනා කාලෙදි මං කියන්නේ. කොරෝනා කාලෙදී තිබ්බ නේද සුපර් මාකට් වලට ගිහිල්ලා තියෙන ඔක්කොම බඩු ටික අරන් ඇවිල්ලා ඔක්කොම ටික එකතු කරගෙන ගෙවල් වල ගොඩ ගහගත්තා. ඉතින් ඒ දවස්වල සල්ලි තියෙන මිනිස්සයාට පුළුවන් සුපර් මාකට් එකම කියලා සුද්ධ කරගෙන එන්න. හැබැයි සල්ලි නැති මිනිස්සයාට මොකද්ද වෙන්නේ? සල්ලි නැති මිනිස්සයා බොහොම අමාරුවෙන් අර එළවලු වල පස්සෙන් දුවලා බොහොම අමාරුවෙන් කැම ටිකක් එකතු කරගත්තා. ඉතින් වෙලා තියෙන්නේ මේ ආහාර අර්බුදයට අපි විසඳුමක් හෙව්වේ නැත්නම් ඉස්සරහටත් එන්නේ අර කොරෝනා කාලේ වගේ කැම ලොරි පස්සෙන් දුවන්නයි කැරට් කිලෝ එකකට ගහගන්නයි තමයි. හොඳයි. අද අපි සීතල ඊතල වැඩසටහනෙන් සාකච්ඡා කරමින් හිටියේ අනාගතයේ ඇතිවෙන්න පුළුවන් ආහාර හිඟයකට කෘෂිකර්මාන්තයෙන් කොයි විදිහටද විසඳුම් අරගෙන එන්නට පුළුවන් කියන කරුණ පිළිබඳ වැඩසටහනේ අවසාන භාගයට අපි ඇවිල්ලා ඉන්නේ. අවසාන වශයෙන් මේ කතිකයින් 6 දෙනාගේ අවසාන නිගමනයන් 6ත් එක්ක එකතු වෙමු. ඉතින් මම කලින් කතා කළා ඇයි මේක ඇති වෙන්නේ මොනවද මේකට රජයෙන් ගන්න පුළුවන් විසඳුම් කියලා. ඉතින් ඒ විතරක් නෙමෙයි මම තව එකම එක දෙයක් එකතු කරන්නම් මට මගේ කතාවේදී කියන්න බැරි වෙච්ච අපි කතා කළා ඩීහයිඩ්‍රේෂන් ගැන මෙතනදී කතා කළානේ. ඩීහයිඩ්‍රේෂන් විතරක් නෙමෙයි මේකට තියෙන සොලියුෂන් එක. මේකට තියෙන විශේෂම සොලියුෂන් එකක් තමයි හරියට ෆ්‍රීසර් ටෙක්නොලොජි පාවිච්චි කරලා වැඩි කාලෙදි එකතු කරලා ස්ටෝර් කරලා අඩු කාලෙදී ඒ ටික බෙදා හරින එක. ආහාර හිඟය ඇති වුණාට පස්සේ පිළිතුරු හොයනවට වඩා ආහාර හිඟය ඇති වෙන්න කලින් අපි හොඳම විසඳුම් හොයමු.
මම හිතන විදිහට ලෝකයේ ඇතුළට තාක්ෂණය තියෙනවා. ඉතින් ලෝකයේ තවත් දුප්පත් රටවල් පොහොසත් රටවල් කියන ભેදයක් බලන්නේ නැතුව මේ දේ පාවිච්චි කරනවා නම් අපිත් උත්සාහ කරොත් ඒ කියන්නේ අනවශ්‍ය දේවල් අයින් කරලා අවශ්‍ය දේ විතරක් අරගෙන අපිත් ලෝකෙත් එක්කම අනාගතයට මුහුණ දෙන්න දැන්වල ඇස්ති වුණොත් එහෙම ඉස්සරහට මේක අපිට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ආහාර හිඟයකට විසඳුම් හොයනවා කියන එක සහ ආහාර හිඟය නැති කරනවා කියන එක අද හිතලා හෙට කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. පුංචියට හරි පටන් ගන්න පුළුවන් අපේ රටට බිම් මට්ටමේ ඉඳලා පටන් අරගෙන අපිට මේ සඳහා ශක්්‍යතාවයක් තියෙනවා කියලා පෙන්නවොත් අපිට පුළුවන් අනාගතයේ ආහාර හිඟයට විසඳුම් හොයන්න. තරුණයෙක් විදිහට ඔයාට ලොකු හැකියාවක් තියෙනවා අනාගතයේ ඇති වෙන්න පුළුවන් ආහාර අර්බුදයට සස්ටේනබල් සොලියුෂන් එකක් හොයන්න. ඒ සස්ටේනබල් සොලියුෂන් එක ඔයා ගාව තියෙන්නේ. ඉතින් වෙනස්ව හිතලා අලුතෙන් පටන් ගමු. Sri Lanka has to integrate both traditional and contemporary agricultural methods as well as take the help from both public and private sector. So with that we can make Sri Lanka once again the granary of the East. අද අපි සීතල ඊතල වැඩසටහනින් සාකච්ඡා කරේ අනාගතයේදී ශ්‍රී ලංකාව වගේම ලෝකය මුහුණ දෙන්නට සිදු විය හැකි මහා විශාල අර්බුදයක් පිළිබඳව ඒ ආහාර හිඟතාවය එහෙමත් නැත්නම් ආහාර අර්බුදය. ඒ වෙනුවෙන් කෘෂිකාර්මික විසඳුම් අපිට කොයි විදිහටද ලබා ගන්නට පුළුවන් කියන කරුණ පිළිබඳව මේ කතිකයින් 6 දෙනා සාකච්ඡා කරා. අපි කැමති ආදරණීය ප්‍රේක්ෂකයනි ඔබ සියලු දෙනාටමත් මේ විදිහේ යෝජනාවක් අරගෙන එන්න අපිට පුළුවන් නම් අපිට ඉඩ තියෙන ප්‍රමාණයට අපේ ගෙවත්තෙන් ඔබේ මහල් නිවාස සංකීර්ණයෙන් මේ ගෙවතු වගාව පටන් ගන්න. අපිට එදිනෙදා අවශ්‍ය කරන ඒ ආහාරයන් ටික නිවස තුළ ගෙවත්ත තුළ නිෂ්පාදනය කරගන්න ඒ තුලින් ඔබට අනාගත ආහාර සුරක්ෂිතතාවයකට යනවා වගේම ඔබේ ආර්ථිකය ශක්තිමත් කරගන්නටත් හැකියාව තියෙනවා. ඒ වගේමයි ආදරණීය බලධාරිනි නිලධාරිනි අපි ඔබට මතක් කරනවා ශ්‍රී ලංකාව කෘෂිකාර්මික රටක්. ඒ වෙනුවෙන් කෘෂිකර්මාන්තයට ගොවි ජනතාවට ලබා දිය හැකි සහන සලසා දෙන්න ඒ වෙනුවෙන් ඔවුන්ව දිරිගන්වන්න අපි රටක් බඩගින්න එන්න තත්වයකටපත් නොකර අපි හැමෝම වෙනුවෙන් ඒ ගත හැකි සාධාරණ විසඳුම් පිළියම් ලබා දෙන්න කියලා අපි ඉල්ලනවා. මොකද අනාගතයේදී හාල් නැවක් එනකන් මුහුද දිහා බලාගෙන ඉන්න ජාතියක් බවට අපි සියලු දෙනාපත් නොවේවයි කියලා අපි ශ්‍රී ලාංකිකයෝ විදිහට අපි සීතල ඊතල කණ්ඩායම විදිහට ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. Humans are considered to be highest among other animals, but unfortunately in the animal kingdom, if you go to a forest, you can find other animals tend to go ahead with different solutions like storing food. But unfortunately, we, being the highest in the animal kingdom, tend to still struggle when it comes to food. So we being like Hiranya mentioned, we being Charana TV, Seethala Eathala team, we always make sure to mention this. The change starts with you. So like Laknara and all the other members here talked about the fact that if you have a bare land, if your land is bare, just use it for agricultural purposes. It starts with you. Take that step today or tomorrow. Actually, don't wait till tomorrow. Take it today. So like we mentioned again, that's it from this week's episode. Hope to see you next week with another topic. This is Charana TV, Seethala Eathala.